අයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනාම මම අද කතා කරන්න යන්නේ IoT ගැන. IoT එහෙම නැත්නම් Internet of Things. ඉතින් මේ වෙනකොට ගොඩක් දෙනෙක් IoT කියලා කියන්නේ මොකක්ද කියලා දන්නවත් ඇති. ඉතින් නොදන්න කට්ටියටත් එක්ක මම දැනගන්න සරල නිර්වචනයක් කියනවා. IoT කියලා කියන්නේ එකිනෙකට දත්ත සංනිවේදනය කරගත හැකි වෙන පරිදි අන්තර්ජාලය හා සම්බන්ධ වෙලා තියෙන උපාංග සමූහයකට තමයි අපි සරලවම IoT කියලා කියන්නේ. ඉතින් අපි දැන් බලමු IoT කියන එක භාවිතා වෙන ශාස්ත්‍ර මොනවද කියලා. ඉතින් මේ නෝන හැම ශාස්ත්‍රයකම වගේ මේ IoT කියන එක භාවිතා වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ප්‍රවාහනය, සංනිවේදනය සහ කෘෂිකර්මාන්ත කියන ශාස්ත්‍රවල වැඩි වශයෙන්ම මේ IoT කියන එක භාවිතා වෙනවා. හරි දැන් අපි බලමු IoT කියන එක අපේ ජීවිතයත් එක්ක කොහොමද ගලපගන්නේ කියලා. ඉතින් ඒකට හොඳ වීඩියෝ එකක් තියෙනවා. අපි දැන් මේ වීඩියෝ එක බලලා ඉමු.
ඉතින් ඔයාලා දකින්න ඇති මේ වීඩියෝ එකෙන් කොහොමද IoT කියන දේ අපේ ජීවිතෙත් එක්ක සම්බන්ධ කරගන්න කියලා. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. අපේ උසස් පෙළ 2017 ඉඳන් එන විෂය නිර්දේශය යටතේ A level ICT කියන විෂයට IoT කියලා අලුතින් පාඩමක් එක් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔය අපේ උසස් පෙළ විභාගය සඳහා ICT විෂය හදාරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ පාඩමක්ම විදිහට නැතුව ප්‍රායෝගිකවම අත්හදා බලන්න. හරි ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරේ IoT ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපේම කියලා IoT ප්‍රොජෙක්ට් එක කරන්න පටන් ගන්න කියලා. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. අපි එනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු.